ට්‍රැෆික් ලයිට් එකකදී ඔයාගේ ළඟ මේ වගේ පරණ ටොයෝටා සෙඩාන් එකක් නැවැත්තුවොත් ඒක දිහා බලලා හිනා වෙන්න නම් යන්න එපා. මොකද ඔයා හිතන්නේ ඒක පූසෙක් වගේ කියලා. ඒත් ඇත්තට මේක හුඩ් එක යට සුප්‍රා එකක හදවතක් හංගගෙන ඉන්න කොටියෙක්. ඉතින් තිෂාන් ඔයා ඉල්ලපු ටොයෝටා Mark II එක. ඒ කියන්නේ පූසෙක් වගේ ඇඳගෙන ඉන්න කොටියා ගැන තමයි අද කතා කරන්න යන්නේ. Mark II එක බැලූ බැලමට පේන්නේ 90 දශකයේ ආපු සාමාන්‍ය ෆැමිලි සෙඩාන් එකක් වගේ. ඒත් හැබැයි JDM ලෝකේ නම් මේකට කියන්නේ 4 door Supra කියලා. ඒකට හේතුව තමයි මේකේ Tourer V වගේ ස්පෙෂල් මොඩල්ස් වලට Toyota එකෙන් දැම්මේ Supra එකේම මල්ලි. ඒ කියන්නේ legendary 1JZ GTE twin turbo engine එක. ඉතින් ඔයා දන්නවද 1JZ engine එක Supra එකේ 2JZ engine එක වගේම bullet proof. ඒ කියන්නේ කාස්ට් අයර්න් බ්ලොක් එකට කිසිම බයක් නැතුව ලොකු මොඩිෆිකේෂන්ස් දරා ගන්න පුළුවන්. මේකේ ස්ටොක් හෝස් පවර් 280ක් තිබුණාට පොඩි ටියුනින් වලින් ලේසියෙන්ම හෝස් පවර් 400 500ක් ගන්න පුළුවන්. ඒක තමයි ටියුනර්ස්ලා ඩ්‍රිෆ්ටර්ස්ලා අතරේ මේ වාහනේ දෙවියෙක් වෙන්න හේතුව. Supra එක හයිවේ එකේ රජෙක් වෙද්දි Mark II එකේ රෙයාර් වීල් ඩ්‍රයිව් ලේඅවුට් එකයි දිග වීල් බේස් එකයි 1JZ power එකයි නිසා ඩ්‍රිෆ්ට් ට්‍රැක් එකේ රජෙක් වුණා. Mark II Chaser Cresta කියන මේ JZX trio එක අදටත් JDM drift scene එකේ රජකම් කරන්නේ ඒ නිසා. ඉතින් Toyota Mark II කියන්නේ ෆැමිලි මෑන් කෙනෙක්ගේ ඇඳුමක් ඇඳගත්ත Supra එක ආත්මයක් තියෙන ඕනම වෙලාවක ඔයාව සර්ප්‍රයිස් කරන්න ලෑස්ති වෙලා ඉන්න JDM ලෝකේ තියෙන පර්ෆෙක්ට්ම ස්ලීපර් කාර් වලින් එකක්. ඉතින් ඔයාට තෝරගන්න අවස්ථාවක් තිබුණොත් ඔයා තෝරගන්නේ 2 door Supra එකද නැත්නම් 4 door Supra? ඒ කියන්නේ Mark II එකද? ඔයාගේ චොයිස් එක කමෙන්ට් එකකින් කියන්න. JDM ලෝකේ මේ වගේ ස්ලීපර්ස්ලා ගැන තව දැනගන්න අපේ පේජ් එක ෆලෝ කරන්න.